ශුද්ධ වූ සුවිශේෂය තුලින් දේව පණිවිඩය සොයා සාමාන්‍ය සමය 13 වන සතිය අඟහරුවාදා. පළවන දේව ප්‍රකාශනය උත්පත්ති 19 වන පරිච්ඡේදයේ 15 සිට 29 දක්වා. පහන් වූ කලද දූතයෝ ලොත් ඉක්මන් කරවමින් ඔබේ භාර්යාවද මෙහි සිටින ඔබේ දූ දරුවන් දෙදෙනාද රැගෙන හනික පිටතට යන්න. එසේ නොකළොත් මේ නුවර වනසාලීමේදී ඔබත් මැරී යත හැකිය ඊ කීහ. එවිට ලොත් අදිමදි කළේය. එහෙත් සමිදානන් වහන්සේ ඔහුට අනුකම්පාව දැක්වූසේක. අමුත්තෝ ඔහුද ඔහුගේ බිරිඳද දූදරුවන්ද අතින් අල්ලාගෙන නිවසින් පිටතට ගෙන ගොස් නුවරින් පිටත නතර කළහ. නුවරින් පිටතට ඔවුන් ගෙන ගිය පසු එක් දූතෙක් ඔවුන්ට කතා කොට දැන් පණ බේරාගෙන ගැලවී යන්න. ආපසු නොබලන්න. මිටියාවතේ කිසි තැනක නොනවතින්න. නොමැරෙන පිණිස කඳුකරයට පලා යන්නේ කීහ. එහෙත් ලොත් ඔවුන්ට උත්තර දෙමින් ස්වාමීනි එසේ නොවේවා. ඔබේ දාසයා වන මට අනුකම්පා කරමින් මාගේ පණ බේරා ගැනීමට මට මඟ පෙන්වීමෙන් ඔබ මට කරුණාව දක්වා ඇත. එහෙත් කඳුකරයට පලා යෑම නම් මට නොහැකිය. මගදී කිසියම් විපතකට අසු වී මා මැරෙන්න පුළුවන්. බලන්න අර නගරය. එය කුඩා වුවත් පලා යෑමට මට එය කිට්ටුය. ගැලවී එහි යන්න මට අවසරයි. ඒ කුඩා නගරයක් නොවේද? එහෙත් මට එහි සුක්ෂිතව ඉන්නට පුළුවනයි කීය. දූතයාද ඔහුට පිළිතුරු දෙමින් මෙන්න ඔබ මේ කියන දේටත් මම එකඟ වෙමි. ඔබේ කීම නිසා මම ඒ නගරේ විනාශ නොකරමි. කඩිනම් කරන්න. ගැලවීමට එහි දුවන්න. ඔබ එහි පැමිණෙන තෙක් මට කිසිවක් කළ නොහැකිය. ඊ කීහ. මෙලෙස සුළු යන අර්ථයෙන් ඒ නගරයට ෂෝවර් යන නම කියන ලදී. ලොත් ෂෝවර් නුවරට ඇතුළු වූ කල හිරු උදා වී තිබිනි. එවිට සමිදානන් වහන්සේ සොදොම් සහ ගොමෝරා නගර පිට අහසින් ගෙන්දගම් සහ ගිනි වර්ෂා වහින්නට සැලැස්සූ සේක. උන්වහන්සේ ඒ නගරද මුළු මිටියාවතද නගරවාසීන් සෑම දෙනද පොළොවෙහි ගස් කොළන්ද විනාශ කර දැමූ සේක. ලොත්ගේ භාර්යාව ආපසු හැරී බැලුවාය. එවෙලේම ඈලුණු කණුවක් වූවාය. ආබ්‍රහම් උදෑසනින් නැගිට කලින් සමිදානන් වහන්සේගේ හමු ස්ථානයට ගියේය. ඔහු සොදොම් සහ ගොමෝරා දෙසද මුළු මිටියාවත දෙසද බැලූ විට පුදුමයෙන් පුදුමේකි. පොළවේ බුරබුරා නගින දුම් කඳ උඳුනකින් දමන දුමක් මෙන් දිටිය. එහෙත් දෙවියන් වහන්සේ මිටියාවතේ නගර විනාශ කරන විට උන්වහන්සේ ආබ්‍රහම් සිහි කළසේක. ලොත් විසූ නගර වනසන විට ඒ විපතින් උන්වහන්සේ ලොත් ගලවා හැරියසේක. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. සුවිශේෂක මතයතුමන් විසින් ලියන ලද දේව වාක්‍ය නම් මෙසේය. 8 වෙනි පරිච්ඡේදයේ 23 සිට 27 දක්වා. ජේසුස් වහන්සේ ඔරුවකට නැගුණු කල ශ්‍රාවකයෝ උන්වහන්සේ සමග ගියහ. එවිට ඔරුව රළපතරින් වැසී යන තරම් මහා ඡණ්ඩ මාරුතයක් මුහුදේ හැමීය. උන්වහන්සේ ඔරුවේ සැතපී හුන්සේක. එවිට ඔහු අවුත් උන්වහන්සේ අවදි කරවා ස්වාමිනී අප ගැලවුව මැනව. අප විනාශ වන්නට ළඟයයි කීහ. උන්වහන්සේ ඔවුන්ට කතා කොට ඇදහිල්ලේ මදිකමක හැටි ලියවන්නේ මන්ද කියා නැගිට මාරුතයට හා මුහුදට නිශ්චල වනට අනකල සේක. එවිට මහත් නිසංසලතාවයක් විය. ඒ මනුෂ්‍ය විස්මිතව මෙතුමා කෙබඳු කෙනෙක්ද? සුළඟ හා මුහුද පවා මෙතුමාට කීකරු වෙතැයි කීහ. සුවිශේෂ වාක්‍ය එසේය.
ක්‍රිස්තුනි ඔබට ප්‍රශංසා වේවා. ක්‍රිස්තුමන් තුල ප්‍රේමවන්ත සොයිර සොයරියනි. අද අපි සුවිශේෂයේ තුල දකින්නේ ක්‍රිස්තුන් වහන්සේ මේ චණ්ඩ මාරුතය නැවතීමේ පිළිබඳව වූ ප්‍රාතිහාර්ය. දැන් මේ තුල අපි දකින බලවත් වූ ප්‍රාතිහාර්ය වෙන්නේ ක්‍රිස්තුන් වහන්සේ සබහා දහමේ සිදුවන සියලු දේ පාලනය කරන්නට හැකියාව තියෙන කෙනෙක් කියන දෙයි. දැන් ගෝලිය බය වුණා තමන්ව මේ චණ්ඩ මාරුතයට හසු වෙලා මේ බෝට්ටුව කැඩිලා බිඳිලා සුළඟට ගහගෙන ගිහිල්ලා මහ විනාශයක් වෙලා තමන්ව මිය යයි කියලා. නමුත් මේක දැකපු ක්‍රිස්තුන් වහන්සේ අහන ඔබගේ විශ්වාසය කොහෙද? දැයි කියන්නේ එක පැත්තකින් ක්‍රිස්තුන් වහන්සේ තමන්ගේ ගෝලයන්ට කියනවා ඔබට විශ්වාසය තියෙනවා නම් ඔබට පුළුවන් මම කළා වගේ මේ සුළඟට මේ ඡන්ද මාරුතයට අණ කරලා එය නවත්තන්නට. අන්න ඒ වැනි දෙයක් තමයි ක්‍රිස්තුන් වහන්සේ කියන්නේ. දැන් ප්‍රේමවන්තයිනි අපි ක්‍රිස්තුන් වහන්සේගේ මේ ප්‍රාතිහාර්ය දිහා බලද්දී මේ ගෝලිය පුදුම වෙනවා. මේ මිනිස්සයා මොන වගේ කෙනෙක්ද? මේ ඡන්ද මාරුතයට සුළඟට පවා අණ කරලා එය තමන්ගේ අතට ගන්නට පුළුවන්. ඒ පාලනය සබහා දහමේ පාලනය තමන්ගේ අතට ගන්නට පුළුවන් කෙනෙක් කියලා ක්‍රිස්තුන් වහන්සේ වුන් දකිනවා. ප්‍රේමවන්තයිනි දැන් මැවීමේ කතාව තුල සබහා දහම හසුරුවන්නට පුළුවන් එකම කෙනා තමයි දෙවියන් වහන්සේ. සබහා දහමේ පවතිනා වූ සියලු දේ පාලනය කරන්නට පුළුවන් වෙන්නේ මේ සබහා දහම මවපු දෙවියන්ට පමණයි. එහෙමනම් මේ මොහොතේ අපි දකිනවා ක්‍රිස්තුන් වහන්සේ සබහා දහම පාලනය කරනවා. ඒ තුල මෙන්න අපි දකිනවා ක්‍රිස්තුන් වහන්සේ එහෙමනම් දෙවියන් වහන්සේගේ පුත්‍රයාය කියන මේ කරුණ තමයි ක්‍රිස්තුන් වහන්සේ මේ ගෝලයන්ට ප්‍රත්‍යක්ෂව කියලා දෙන්නේ. උන්වහන්සේ ව්‍යංගයෙන් කියනවා වක්‍රාකාරයෙන් කියනවා මම තමයි දෙවියන් වහන්සේගේ පුත්‍රයා කියලා. ප්‍රේමවන්තයනි අන්න ක්‍රිස්තුන් වහන්සේගේ බලය ප්‍රකාශ වෙන ප්‍රධාන මොහොතක් මේක. දැන් එදා සමාජයේ මිනිස්සු හිටියා ඒ සමාජය තුල රෝගීන්ව සුව කරන්නට පුළුවන්. මේ තුල මහ විශාල බලයක් අත්දැක්කේ නැහැ මිනිස්සු. නමුත් සුළඟට පවා අණ කරලා සුළඟ නතර කරද්දී අන්න ක්‍රිස්තුන් වහන්සේගේ දේවත්වය ඉස්මත්තට පැමිණෙනවා. අන්න අය හඳුන ගන්නවා ක්‍රිස්තුන් වහන්සේගේ දේවත්වය. එහෙමනම් ප්‍රේමවන්තයිනි අපි තේරුම් ගන්නට ඕන ක්‍රිස්තුන් වහන්සේගේ බලය මොකක්ද කියන දේ. ක්‍රිස්තුන් වහන්සේ දේව පුත්‍රයාය කියන මේ කරුණ අපි අද දවසේ අපගේ අතුලාන්තය තුලින් වැළඳ ගන්නට ඕන. මේක විශ්වාසයේ මහා ප්‍රබල දෙයක් විදියට අපි අද දවසේ අපේ විශ්වාසයට එකතු කර ගන්නට ඕන. අන්න ඒක තමයි අද දවසේ මේ සුවිශේෂ පාඨය තුල අපිට කියන්නට යෙදෙන්නේ. එහෙමනම් ප්‍රේමවන්තයිනි අද දවසේ අපේ ජීවිතයන් තුල අපි හැරිලා බලමු. ක්‍රිස්තුන් වහන්සේ බලවත් වූ දෙවියන් වහන්සේගේ පුත්‍රයා. ඒ දේව පුත්‍රයා තමයි මගේ ජීවිතය තුල ජීවත් වෙන්නේ. එදිනදා මම දිව්‍ය සප්‍රසාද වහන්සේ ලැබීම තුල අන්නේ දේව පුත්‍රයා මගේ ජීවිතයට ඇවිල්ලා මගේ ජීවිතය තුල නතර වෙනවා මාත් එක්ක. එහෙමනම් මගේ ජීවිතය තුල සැරිසරන්නේ මාත් එක්ක ජීවත් වන්නේ ඒ බලවන්ත වූ දෙවියන් වහන්සේගේ පුත්‍රයා. එමත් නැත්නම් සුද්ධෝත්‍රීත්වයේ දෙවනි තැනන් වහන්සේ වන ඒ දෙවියන් වහන්සේමයි මගේ ජීවිතය තුල වැඩ සිටින්නේ කියන මේ මහා ගැඹුරු විශ්වාසය මගේ ජීවිතයට අයිති කරගත්තොත් ප්‍රේමවන්තේනි අන්න එතකොට අපිට පුළුවන් වෙනවා ක්‍රිස්තුන් වහන්සේ වගේ මහා බලයකින් මේ සමාජය තුල අපගේ ජීවිතයන් මේ සමාජය තුල ගෙනියන්නට. එහෙමනම් ඒ ඔස්සේ අපේ ජීවිත ගැන අපි ආඩම්බර වෙමු. ක්‍රිස්තුන් වහන්සේත් එක්ක තමයි අපි ජීවත් වෙන්නේ කියන මහා ගැඹුරු ඒ විශ්වාසයත් එක්ක ඒ ආඩම්බරය ඒ දේව පුත්‍ර භාවය අපි ආයිති කරගන්නට උත්සාහ කරමු. අන්නේ තුල අපගේ ජීවිතයන් තුල මහා විශාල ප්‍රාතිහාර්ය අපි අත්දකි. ඔබට ජේසු පිටයි.